evening. කොහොමද හැමෝටම පොඩි වෙනසක් කරන්න කියලා හිතුණා. අද ඉරිදා දවස මම මේ නිකන් කල්පනා කරේ සාමාන්‍යයෙන් අපි වාහන තියෙන කට්ටිය අපි ගමන බිමනක් යනකොට අපි ගක් වෙලාවට අපි දන්න පුරුදු පාරෙන් තමයි මේ වැඩේට යන්නේ. කියන්නේ අපිට මතක තියෙන පාර එහෙම නැත්නම් අපිට හැමෝම යන පාර ප්‍රධාන පාරක් වෙන්න පුළුවන්. ඉතින් සමහර ලාට ඉතින් ඒකේ හැමදාම තියෙන ට්‍රැෆික් එක තියෙනවා. බට අපි දන්නවා මෙතන ට්‍රැෆික් එක තියෙනවා කියලා අපි දන්නවා. මේ වෙලාවෙ ගියොත් මෙච්චර වෙලාවක් යනවා කියලා දන්නවා. උදේ පාන්දර හරි රෑ වෙලා හරි ගියොත් මෙහෙම වෙනවා. ඒ ඔක්කොම ටික අපි දන්නවා. ඒ දැනගෙනත් අපි මේ පාරම යනවා. සමහර ඒවට ඔප්ෂන්ස් නැහැ. නමුත් අපි නිකන් හිතුවොත් එහෙම අපි ට්‍රිප් එකක් යනකොට ෆැමිලි ට්‍රිප් එකක් ගෙදර ඇත් එක්ක හෝ යාළුවොත් එක්ක අපේ පර්සනල් වාහනයක යනවා නම් යනකොට අපිට ඕල්ටර්නේටිව් රූට් එකක් පාවිච්චි කරොත් අපිට වෙන දේ මොකද්ද කියලා ඔයගොල්ලෝ හුඟක් වෙලාවට සමහර අය කල්පනා කරනවා ඇති, සමහර අය නැත්තම් පුරුදු පාරේ යන එහෙම මොනාරියක් ඇති. නමුත් මගේ පර්සනල් අත්දැකීම් වගේක් තියෙනවා. මට හිතුණා ෂෙයා කරගන්න ඔයගොල්ලොත් එක්ක. හුඟක් වෙලාවට උදාහරණයක් විදිහට ගත්තොත් අපි කොළඹින් නුවරඑළිය යනවා නම් ට්‍රිප් එකකට අපිට ප්‍රධාන පාරවල් කීපයක් තියෙනවා. අපි කොළඹිට යනවා නම් නගම පාර විදියට ගන්න පුළුවන්. අවිස්සාවෙල්ල හැටන් A7 මම හිතන්නේ A7 මාර්ගයේ යාම නුවරඑළියට මම හිතන්නේ කිලෝමීටර් 175ක් වගේ වෙද්දී යන්න පුළුවන්. එතකොට නුවර පාර තියෙනවා ගම්පොළ හරහා තවලන්තැන්න නුවරඑළිය පාර. ඒක සාමාන්‍යයෙන් මම හිතන්නේ කිලෝමීටර් 200කට ආසන්නව තියෙනවා. පාරවල් දෙකේ කන්ඩිෂන් එක අතින් බැලුවොත් එහෙම හැටන් පාර තරමක් දුරට හදන ගමන් තියෙන නිසා සමහර තැන් පාරවල් වලවල් සහිතව තියෙනවා. හැබැයි මම ඊයේ පෙරේද මම මේ පැත්තෙන් යනකොට පාර හදනවා. යටියට ඉඳන් ඉරිගත් තියෙන හරියට වගේ පාර හදන ගමන් තියෙනවා. හොඳට කාපට් එක දාලා ඉරි ගහලා නැහැ. නමුත් හදලා තියෙනවා. නුවර පාරේ යටින් බැලුවාම කිසිම ප්‍රශ්නයක් නැහැ. මම හිතන්නේ දැනට ওই නිට්ටුවෙන් එහා කෑල්ලක් ඔය කෑගල්ලට කිට්ටු වෙන හරියක පාර නැවත මේ හදාගෙන යනවා. නමුත් පාරේ කන්ඩිෂන් එක අතින් නුවර පාර හොඳයි. ඉතින් ඔය පාරවල් දෙක තමයි අපි හුඟක් වෙලාවට යන්නේ. නමුත් මම සාමාන්‍යයෙන් හුඟක් වෙලාවට ඒ කියන්නේ පාරවල් සාමාන්‍යයෙන් මම ලංකාව හුඟක් තැන්වල ඇවිදලා තියෙනවා. ලංකාව වටේ සහ ඇතුලේ හැම තැනකම ඇවිදලා තියෙනවා. ඒ ඇවිදිනකොට මම හුඟක් වෙලාවට ඒ කියන්නේ කොච්චර පාරවල් දන්නා වුණත් මම මගේ වාහනේ මැප් එක ලයිව් ඔන් කරගෙන යනවා. ඒ කියන්නේ පාර දන්නේ නැති හින්දා නෙවෙයි. නම් හුඟක් වෙලාවට දැන් මේ දවස්වල මේ කාලේ වෙනකොට ඉස්සර මීට අවුරුදු 10ත් එක්ක Google Maps කියන එක කරන අපි කම්පෙයාර් කරොත් Google Maps ගොඩාක් දියුණු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට සාමාන්‍ය 70%කට උඩින් ඇකියුරසි එකක ඒ පාරේ කන්ඩිෂන් එක අපිට දැනගන්න පුළුවන්. ට්‍රැෆික් කොච්චරක් තියෙනවද, ඩිලේ ටයිම් එක කොච්චරක්ද, මොන හරි ඔබ්ස්ටකල්ස් තියෙනවද පාරේ, ඒ ඕන දෙයක් සාමාන්‍යයෙන් දැනගැනීමේ හැකියාව තියෙනවා. මේ මම හිතන්නේ මේ ළඟදී ආපු දැන් අවුරුද්දක ආසන්නයේ ඉඳන් මේ අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා මැප්ස් වල අපිට මාක් කරන්න පුළුවන්. ඒ කියන්නේ පොලිසියෙන් ඉන්න තැනක් පවා අපිට එම අයිඩෙන්ටිෆයි වුණොත් අපිට මේ මාක් එක ප්ලස් මාක් එකට ගිහිල්ලා අපිට එතන මාක් කරන්න පුළුවන්. අනිත් ඊළඟට කවුරු හරි මැප් එක දාගෙන එනවා නම් ඒ කෙනාගේ දැන ගැනීමට සහ පහසුවට. ඒ වගේම රෝඩ් කන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා නම් ලේන් එන්ක්ලෝස් එකක් නම් එහෙම ඕනෙම දෙයක් තියෙනවා. ඉතින් ඒකෙන් අපිට වෙලාව ඉදිරි කර ගැනීමේ හැකියාව තියෙනවා. නැතුව පාර නොදන්න කමකට දාගෙන යනවා කියලා සමහර අය හිතනවා. ඒක එක්කෙනාගේ මතේ. ඉතින් මම කියන්න ගත්තේ ඉතින් හුඟක් වෙලාවට මම ගමනක් යන්න ප්ලෑන් කරනකොට මම කරන දෙයක් තමයි මම කොච්චර ප්‍රධාන පාරවල් තිබ්බත් මම හුඟක් වෙලාවට
තව ඕල්ටර්නේටිව්ස් මැප් එක zoom කර කර ඕල්ටර්නේටිව්ස් තව තියෙනවාද කියලා මම බලනවා. ඒක මගේ පුරුද්දක්. සමහරලාට රිස්ක් එකක් ගන්න හෝ ඒ ඕන එකකට ඒක අලුත් අත්දැකීමක් ගන්න ඒ දේ මම කරනවා. ඉතින් එහෙම මට හම්බෙච්ච පාරවල් කීපයක් තියෙනවා. මම කැමතියි ඔයගොල්ලොත් එක්ක ඒක ෂෙයා කරන්න. මට මේක මම මේ ගොඩක් වෙලාවට මම ලෙෂර් විදියට මම මේක කරන්නේ. ඉතින් මම ගොඩක් ඇඩ්වාන්ස් එඩිට් කරන්නේ නැහැ. මම මේක as it is ම පබ්ලිෂ් කරනවා. ඉතින් මම කල්පනා කරේ මේක ඔයගලන්ට කියන්න. ඒතර කැමති විදියකට ඔයගලන්ට ඒක ෂෙයා කරගන්න පුළුවන්. කැමති දෙයක් කියන්න පුළුවන්. සහ ඔයගලන්ගේ අලුත් අත්දැකීම් තියෙනවා නම් මාත් එක්ක බෙදා ගන්න. මට ඒවත් ටෙස්ට් කරලා බලන්න හැකියාව තියෙනවා. මොකද මගේ ජොබ් එකත් එක්ක මම හුඟක් වෙලාවට ෆැක්ටරි විසිට්ස් වලට අරවට මේවට හුඟක් වෙලාවට ක්ලයන්ට්ස් ලා හම්බෙන්නේ මේ මම කොළඹ පිටේ යවෙනවා ගොඩක් වෙලාවට. ඉතින් මේ දේවල් එක්ක මට හැකියාව තියෙනවා පොඩි කාලයක් වෙන් කරලා මේ දේවල් වලට අත්හදා බැලීම් කරලා බලන්න. කරලා ඔයගලන්ට ඒ අත්දැකීම ෂෙයා කරගන්න. ඉතින් නුවරඑළිය යනකොට මම කිව්වාගේ අර පාරවල් දෙකට අමතරව දැන් හුඟක් වෙලාවට අපි දන්නවා කොළඹ ඉඳන් අවිස්සාවෙල්ල පාරේ යනකොට අවිස්සාවෙල්ල පැත්තට යනකම් සාමාන්‍ය පටු පාරක් තියෙන්නේ සහ ට්‍රැෆික් එක පොඩ්ඩක් වැඩි. ඒත් අවිස්සාවෙල්ලෙන් එහාට කියන්නේ ඊයුවිට පැන්න ගමන් කරවනැල්ලෙන් එහාට ඒ පාරේ කිසිම ප්‍රශ්නයක් නෑ. නමුත් ඒ පාර රැයට යනවා නම් සාමාන්‍යයෙන් ආලෝක තත්ත්වය අඩුයි වතු සහිත පාරක්. ඉතින් ඉරි නැති තැන් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් සුපරීක්ෂාකාරීව එලවන්න සහ ලස්සනට කියන්නේ කැලණිගම් විටියාවත දිගේ ඔහොම යන්න පුළුවන්. ලස්සන කෑම කන්න තැන් ඕන තරම් තියෙනවා. රොටි කඩ ඕන තරම්. ගිනිගත් තේනාරි පාරයිනේ ඕන තරම් කඩ තියෙනවා. අත්දැකීම් ගන්න. ඉතින් මේ දේවල් එක්ක නිෂ්කලංකව යන්න පුළුවන්. නුවර පාරෙත් එහෙමයි. නුවර පාරේ හොඳට ආලෝක තත්ත්වයේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳට ඉරි තියෙනවා. ඒ වගේම සාමාන්‍ය තරමකට පොලිසිය සිටිනවා. ගිනිගත් තේන පාර හැඩන් පාරට මේ අපි කම්පයර් කරොත් සාමාන්‍ය තත්ත්වයක පොලිසිය තියෙනවා. නමුත් තමන්ගේ ආරක්ෂාව මැත්තේ මේ පාරේ ඕනෙම වෙලාවක රාත්‍රී කාලේ වුණත් යාමට සුදුසු පාරක්. ඉතින් මම පාරවල් කීපයක් ඔයගලන්ට මෙන්ෂන් කරන්නම්. සමහර අය ගිහිල්ලා ඇති, සමහර අය ගිහිල්ලා නැතුව ඇති. ඉතින් පොඩ්ඩක් අතදා බලලා මට ඔයගලන්ගේ අත්දැකීම ෂෙයා කරන්න. ඉතින් එක පාරක් විදියට මම දකින්නේ මම මුගක් වෙලාවට නුවර පාරෙන් යනකොට මම මාවනැල්ලට යනකම් සාමාන්‍ය රූට් එකේ ගිහිල්ලා මාවනැල්ලෙන් දකුණට දාලා ඒ කියන්නේ හෙම්මාතගම පාරේ ඒ පාර කාබට් පාරක් හරි ලස්සනයි. හෙම්මාතගම හන්දියෙන් ආයිත් අපි වම් පැත්තට හැරිලා ගියාම ඒක ගම්පොලට යන්නේ. අම්බුලුවාව හරහා ගම්පොලට යන පාර. හරි ලස්සන පාරක්. ඔයගලන්ට වෙලාවක් තියෙනවා නම් ඒ කියන්නේ ෆැමිලි එකත් එක්ක යනවා නම් රෙකමෙන්ඩඩ් පාරක් ඒක. මොකද ඔයගලන්ට ටිකක් උදෙන් ගියා නම් මේ මාවනැල්ල පහු කරලා ගිහිල්ලා ඒ පාරේ හොඳට අත්දැකීම් සුන්දර දසුන් තියෙන පාරක් බලාගෙන අම්බුලාවටත් පොඩ්ඩක් ගිහිල්ලා එතන අම්බුලාව ලස්සන මේ පාක් එකක් තියෙනවා. අම්බුලාව නගින්න පුළුවන්. ඒ සියලුම දේවල් එක්ක ඔයගලන්ට වෙලාවක් ගත කරලා එතනින් ගම්පොළ නගරය මැදින් නුවර එළියට යන්න හැකියාව තියෙනවා. ඒතර ඒක සාමාන්‍යයෙන් එක පාරක්. ඊට අමතරව ඒ පාරෙම අපිට ගිහිල්ලා මාවනැල්ල අම්බුලුවාව ගම්පොළට ගිහිල්ලා ගම්පොළ පහු කරලා කිලෝමීටර් කීපයක් ඔයගොල්ලෝ නුවර එළිය පාරේ යනකොට ඔයගොල්ලන්ට දිස් වෙන්න පුළුවන් එක තැනක් තියෙනවා දකුණු පැත්තට උඩට පාරක් කොත්මලේ වේල්ල කියලා. මම හිතන්නේ කිලෝමීටර් 17ක්ද කොහෙද ගහලා තියෙනවා. අන්න ඒ පාරේ ගියොත් ඔයගොල්ලන්ට පුළුවන් ඕල්ටර්නේටිව් එකක් විදියට අර ප්‍රධාන පාරේ කියන්නේ ගම්පොළ අටභාගයේ ඔය මේ පැත්ත සම්පූර්ණම මග ඇරලා කොත්මලේ පැත්තට ගිහිල්ලා කොත්මලේ වේල්ල හරහා කොත්මලේ වේල්ල ඔයගොල්ලන්ගේ දකුණු පැත්තේ තියෙනවා. ඊට පස්සේ එතන නැරඹු මැදිරිය තියෙනවා කොත්මලේ වේල්ල බලාගෙන. සහ ඊට පොඩ්ඩක් එළියට පැන්න ගමන් මහවැලි මහා සෑය තියෙනවා. ඉතා ලස්සන තැනක් කන්දක් උඩ තියෙන ලස්සන චෛත්‍යයක් මහවැලි මහා සෑය. මම ගාමිණී දිසානායක මහත්තයාගේ කාලේ හදලා මේ ලකුගදී විවෘත කරලා හරි ලස්සන තැනක්. ඒ ටිකත් පහු කළා. ඊට පස්සේ රණමුණේ කියන හරිය. ඒ කියන්නේ දුටුගැමුණු කුමාරයා සේනා සංවිධානය කරන කාලේ ওই කොත්මලේ සැඟවිලා හිටියා කියලා කියනවා. එතකොට ඒ හැංගිලා ඉන්න කාලේ ඒ හිටපු ඒ නාබු පීල්ල කියලා කියනවා. මේව මතවාද ගොඩක් තියෙනවා. ඉතින් අන්නේ ලස්සන පැත්ත. ඊට පස්සේ සාමාන්‍යයෙන් හොඳට පායන කාලෙක නම් කඩදුර විහාරේ ඒ ඔක්කොමත් බලාගෙන එතනින් ඕගොල්ලන්ට තවලන් තැන්නට යනකම් යන්න හැකියාව තියෙනවා.
ඒතර තවලන් තැන්න ඉඳන් ආයි කිලෝමීටර් 20ක් විතර නුවරඑළිය ටවුන් එකට යන්න පුළුවන්. ඉතින් ඔය ඇවිල්ලා නුවර පාරේ මම සාමාන්‍යයෙන් මැප් එක බලාගෙන ඔය එක එක පාරවල් හොයාගෙන ඕල්ටර්නේටිව්ස් වලින් යන තැන්. ඊට අමතරව අපි ගත්තොත් එහෙම අවිස්සාවෙල්ල පාරේ පාරවල් දෙකක් මම සාමාන්‍යයෙන් යනවා. සාමාන්‍ය පාරට අමතරව මම එකක් ඇවිල්ලා අවිස්සාවෙල්ල පාරෙන් අපි බුලත් කොහුපිටිය කියන්නේ අවිස්සාවෙල්ලෙන් කරවනැල්ල රුවන්වැල්ල ඔය පාරේ ගිහිල්ලා රුවන්වැල්ල හන්දියෙන් දකුණට බුලත් කොහුපිටිය පාරට දාලා බුලත් කොහුපිටියෙන් දේදුගල 12 භාගයේ එතනින් ගම්පොළ හරිම ලස්සන පාරක්. මම හිතන්නේ දියඇලි ගොඩාක් තියෙනවා යන පාර. සාමාන්‍ය තත්ත්වයක පාර. ඒ කියන්නේ කාර් එකකට උනත් යන්න පුළුවන් වංගු සහිත පාරක්. එතකොට කරදරයක් නෑ. වැස්ස දවස්වල පොඩ්ඩක් අවධානයෙන් යන්න. මොකද ඒකේ ලොකු වැස්සක් එක්ක වතුර පාර දිගේ එනවා. එතකොට බස් කඩම් වැටෙන්න හැකියාව තියෙනවා. අර නිකන් රිවර්ස්ටර්න් යන පාර වගේ හරි ලස්සන පාරක්. දේදුගල පැත්තෙන් සහ 12 භාගයේ අයිනෙන් යන පාරක්. එතකොට මට මතකයි මේ පාරේ යනකොට මේ හොඳ රොටි කඩ වගේකුත් තියෙනවා. හොඳ වඩේ කන්න තැන් ටිකක් තියෙනවා. සහ මේ ලස්සන view point එකක් තියෙනවා. වටේ view point එකේ නම හරියට මතක නැහැ. උලන් යනකොට සාමාන්‍ය කිලෝමීටර් 15ක් 20ක් විතර යනකොට මේ දකුණු අත පැත්තේ හොඳට වාහනේ නවත්තලා තේකක් එහෙම බීලා යන්න පුළුවන් ලෙවල් එකේ හොඳ view point එකක් තියෙනවා. මට ඒකේ නම මතක තිබ්බත් මම දැන් කමෙන්ට් එකක් දාන්නම්. ඒකත් එක්ක ඒ පාරත් කෙලින්ම වැටෙන්නේ ගම්පොළට. එතකොට ගම්පොළට යනකම් ඒ පාරේ යන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකෙන් මගට ගිහිල්ලා ඒ කියන්නේ ගම්පොළට යන්නේ නැතුව මගින් හැරිලා උලපනේ පැත්තෙන් ආයි අර මංගෝ පොත්මලේ පාරට දාලා ඒ හරහා ඒකෙන් යන්නත් පුළුවන්. එතකොට සමයි. හැටන් පාරේ යනකොට මම ගන්න පළවෙනි රූට් එක ඒක. ඒ වගේම තව එකක් තියෙනවා. අපි ගිනිගත් හේනටම ගිහිල්ලා හැටන් පාරේ ගිනිගත් හේනටම ගිහිල්ලා ගිනිගත් හේනෙන් ඔයාට යන්න පුළුවන් නාවල පිටිය පාරට දාලා නාවල පිටියෙන් ගම්පොළට ගිහිල්ලා ආයි අර පාරටම ඔයාට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අර මම කලින් කිව්ව නුවරඑළියට යන පාරට. හරි. ඊට පස්සේ ඒ ගියත් ආයි වැටෙන්නේ නුවර පාරට. එතන සාමාන්‍ය මගක් දුරට ඔයගලන්ගේ ගමන වෙනස් ගමනක් විදිහටපත් වෙනවා. තවත් එකක් ඔප්ෂන් එකක් විදිහට ගත්තොත් ගිනිගත් හේනෙම නාවල පිටියෙන් අපිට තලව කැලේට යන්න ලස්සන පාරක් තියෙනවා. ඒක මම ගියපු ලස්සනම පාරක්. එතකොට ඒ පාරේ යන්න පුළුවන් ඔයගොල්ලන්ට කඩියන්ලේ නැල්ල බලාගෙන එහෙමම තලව කැලේ හන්දියට පොඩ්ඩක් මෙහෙයින් තමයි මේ පාර වැටෙන්නේ දේවාලෙත් එක්කම. එතන ඉඳන් ආයෙ ඔයගොල්ලන්ට සුකුරු පාරේ A7 මාර්ගයේ නානුඔය හරහා නුවරඑළියට යන්න හැකියාව තියෙනවා. එතකොට මං සාමාන්‍යයෙන් ඔය මම මුලින්ම කිව්වේ බුලත් කොහුපිටියේ දේදුගල ඔය පැත්තෙන් ගම්පොළට යනකොට සාමාන්‍යයෙන් කොළඹිටන් ගම්පොළට යන්න මම හිතන මට මතක හැටියට කිලෝමීටර් 120කට ආසන්න දුරක් තියෙනවා. එතකොට ඒ හා සමානම දුරක් තමයි මම හිතන්නේ කිලෝමීටර් 2ක 3ක හෝ උඩරිම 10ක් වෙයි. ඒ වෙනස තියෙන්නේ මේ පාරේ මම හිතන්නේ එකම සමාන දුරක් තියෙන්නේ. ගියාම ඔයගොල්ලන්ට ඒ අර සාමාන්‍ය තත්වයකින් මග ඇරිලා වෙනස්ම පරිසරයක් ගෙදර ඇත් එක්ක මාර සතුටින් ගොඩාක් දේවල් නරඹන ගමන් අර ස්ට්‍රෙස් එකක් නැතුව පාරක අපි යනකොට අපි දන්නවා වාහන එම්මෙන් එනවා අරම වෙනවා ඒ ඔක්කොමත් එක්ක ස්ට්‍රෙස් එකක් එක්ක අපි එලවන්න වෙලාවල් තියෙනවා. මේ කිසිම දෙයක් නැතුව ඇත්තටම කියනවා පොලිසියනුත් ප්‍රශ්න මුකුත් නැතුව ඉඳලා හිටලා ඉන්න පුළුවන්. නමුත් අර මේ සාමාන්‍යයෙන් එන ලෙෂර් ඩ්‍රයිව් එකක් දාන්න ඕගොල්ලන්ට හැකියාව තියෙනවා. ඔන්න ඔය පාරවල් 2-3ක ගියොත්. ඉතින් මේ වගේ මම අර ගොඩක් ලෙන්දි වීඩියෝ එකක් කරන්නේ නැහැ. මට ආස හිතුණා මේ වගේ සීරීස් එකක් ඔයගොල්ලොන් එක්ක ෂෙයා කරගන්න කොහොමද කියලා. මට දවසක මම ඒ වගේ ගමනක් යනකොට මම වීඩියෝ එකක් දාන්නම් ඒකේ හම්බෙන තැන් එක්ක. නමුත් මට මේක ඉනිෂියේට් කරන්න ඕන නිසා මම හිතුවා මේ වගේ වීඩියෝ එකකින් මට ෆ්‍රී වෙලාවක ඔයගොල්ලොත් එක්ක මේ දේවල් බෙදා ගන්න. ඉතින් මීට අමතරව ඔයගොල්ලෝ මොනවා හරි දන්නවා නම් ඒ කියන්නේ මීට අමතරව තව ගොඩක් පාරවල් තියෙන්න පුළුවන්. මම නෑ කියන්නේ. ඉතින් ආරිත් බැලුවොත් යටියන්තොටින් අපිට යටියන්තොර නගරෙන් ගිහිල්ලත් අපිට දේදුගලට ගිහිල්ලා දේදුගලින් ගම්පොළට යන්න පුළුවන් ඕලුවැල්ල හරහා එහෙම පාරවලුත් තියෙනවා. ඉතින් ඒ වගේ නැත්තේ නෑ.
ඉතින් ඒ දේවල් මට ඔකොල්ලෝ මේක බලලා ඔගොල්ලන්ගේ අදහස් ටික කියන්න මොකද වෙන්නේ කියලා සහ මේක හොඳයිද කියලා කියන්න සහ මේ වගේ තව අලුත් දේවල් ඕනේ නම් කියන්න. ඒතර ප්‍රධාන මාර්ග වලින් මම ඇත්තටම මගේ පුරුද්දක් විදියට ප්‍රධාන මාර්ග අත්‍යවශ්‍යම නම් විතරයි. නමුත් ලෙෂර් ඩ්‍රයිව් එකක් නම් මට වෙලාව තියෙනවා නම් මම සාමාන්‍ය ගමනක් යනකොට ටිකක් කලින් පිටත් වෙනවා. මොකද මට ඒ අත්දැකීම හොඳටම ගන්න මට කියන්නේ සාමාන්‍ය වේගයකින් එලවන්න සහ ඒ හැමදේම එක්ක හොඳ රිලයබල් ගමනක් කම්ෆර්ටබල් ගමනක් යන්න. ඉතින් අත්දැකීම එක්ක ඒ දේවල් එක්ක තමයි මම මේ දේ කරන්නේ මම පුරුද්දක් විදිහට. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මොනවා හරි අලුත් දෙයක් හම්බෙන්නේ නැති කියලා නිකන් try කරන්න. මම පුළුවන්කමක් තියෙනවා මම කමෙන්ට් එකක් විදිහට මම මේ මාර්ගවල ඒ රුටීන් එක මම නිකන් drop down කරන්නම්, pins දාන්න පුළුවන් නම් මම දාන්නම්. බලලා මට feedback එක දෙන්න. ඉතින් මම මේ ගමනක් යන ගමන් මට මේක share කරන්න කියලා හිතුනේ. ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ වෙලාවක අපි හම්බෙයි ඉස්සරහට හම්බ වුණොත් සහ මට මොන හරි අලුත් දෙයක් තිබ්බොත් share කරන්න මම අනිවාර්යෙන් ඔයගොල්ලොත් එක්ක share කරනවා. ඉතින් හැමෝටම සුබ දවසක්. රැඳී ඉන්න. අලුත් දේවල්, අලුත් පාරවල්, අලුත් විස්තර අත්දැකීම් ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න මම ලෑස්ති.